අයිබොන් අද මලක කරන්නේ ටෙක්ටෝඩ් LK YouTube channel එකෙන් wondershare filmora video editing series එකෙන් ගෙන තුන්වෙනි වීඩියෝත් එක්ක. ඉතින් අද වීඩියෝ මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ කොහොමද wondershare filmora software එකේ transition සහ effect use කරන්න කියන එක ගැන. ඉතින් channel එක subscribe කරන්න නැත්නම් වෙන දැන් channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ කලින් නොදන්න යාළුවන්ට දැනගන්න අනිවාර්යෙන් දැන්ම share කරන්න. ඒ වගේ වීඩියෝ like එක දාන්න ගන්න එපා. ඔයාගේ like අපිට තවත් කෙනෙකුට පෙන්වන්න ගොඩක් වැදගත් වෙනවා. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. හරිද මම මුලින්ම වගේ wondershare filmora software එක open කරගන්නවා. ඊට පස්සේ මම මෙතන new project එකක් open කරගන්නවා මුලින්ම. හරි. ඊට පස්සේ මම කරන්නේ මගේ media files ටික මේකට මුලින්ම import කරගන්නවා. මෙන්න මෙතන empty කොටසේ මම එක click එකක් දීලා මම වෙන folder එකකට මගේ අවශ්‍ය photos ටික දාන්න තියෙන්නේ. ඉතින් මම මේ photos ඔක්කොම එකපාර shift එකත් එක්ක press කරලා ඔක්කොම select කරගෙන මෙන්න මෙතනින් open press කරනවා. හරි. දැන් මගේ ෆයිල්ස් ටික මේකට ඉම්පෝර්ට් වෙලා ඉවරයි. දැන් මම කරන්නේ මේ ඔක්කොම ෆොටෝස් ටික මම එකපාර මගේ ටයිම්ලයින් එකට ඇඩ් කරගන්න. හරි මේ විදිහට මම ටයිම්ලයින් එකට ඇඩ් කරගන්නවා. හැම ෆොටෝ එකකම ඩියුරේෂන් එක තියෙන්නේ තප්පර 5කට විතර. මට ඕනේ මේ හැම ෆොටෝ එකකම ඩියුරේෂන් එක තප්පර 2කට අඩු කරගන්න. මම ඉතින් ඒක කරන්නේ මේ විදිහට ඔක්කොම එකපාර සිලෙක්ට් කරලා මේ ෆොටෝස් තියෙන බාර් එකේ කොහෙන් හරි එක තැනක රයිට් ක්ලික් කරනවා. රයිට් ක්ලික් කරාට පස්සේ මේ වගේ මෙනු බාර් එකක් වලට බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන වලට බලා ගන්න පුළුවන් ඩියුරේෂන් කියලා එකක් තියෙනවා. ඩියුරේෂන් වල ක්ලික් කරලා පස්සේ අපිට ඩියුරේෂන් සෙටින්ග්ස් වින්ඩෝ එක ඕපන් වෙනවා. මෙතන අපිට පුළුවන් අවශ්‍ය කාලය හදාගන්න. දැන් මෙතන තප්පර 5ක් තියෙන්නේ. මේක තප්පර 2ක් කියලා ටයිප් කරගෙන මේ වින්ඩෝ එක ඕකේ දෙනවා. හරියට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඩියුරේෂන්ස් අඩු වෙන හැම ෆොටෝ එකකම. හරි මම ඊට පස්සේ මම මේකේ ටයිම්ලයින් එක පොඩ්ඩක් zoom කරගන්නවා. ඉතින් zoom කරගන්න ඔයාලට පුළුවන් ඕන දකුණු පැත්තේ ප්ලස් මාක් එකක් තියෙන මේක ප්‍රෙස් කරලා මේක ටයිම්ලයින් එක zoom කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ උඩට තියෙන ටයිම්ලයින් එකට mouse එක ගෙනනොත් පස්සේ මේ විදිහට mouse එක වෙනස් වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක දකුණු පැත්තට පොඩ්ඩක් ඩ්‍රැග් කරලා මේ ටයිම්ලයින් එක zoom කරගන්න. හරි. දැන් මම ටයිම්ලයින් එක zoom කරගෙන ඉවරයි. ඊට පස්සේ මම දැන් මේ හැම ෆොටෝ එකකම change වෙන තැන transition add කරගන්න යනවා. ඉතින් transition window එක ඔයාලට උඩ බලා ගන්න පුළුවන් menu bar එකේ තියෙනවා. ඉතින් මම දැන් ඔයාලට බලා ගන්න පුළුවන් transition tab එකට ගියට පස්සේ ගොඩක් transition මෙතන බලා ගන්න පුළුවන්. එක එක වර්ගයේ transition ගොඩක් තියෙනවා. ඉතින් මම දැන් යන්නේ මෙන්න මේ වගේ පළවෙනි ෆොටෝ එක සහ දෙවෙනි ෆොටෝ එක වෙනස් වෙන තැනට දෙක එකට හම්බෙන තැනට ට්‍රාන්සිෂන් එකක් ඇඩ් කරගන්න. ඉතින් මම මේ විදිහට මෙන්න මේ ට්‍රාන්සිෂන් උඩ ක්ලික් කරලා මේ විදිහට ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මගේ ෆොටෝස් ටික වෙන වෙන තැනට ඇඩ් කරගන්න. දැන් ඊට පස්සේ අප්ලෝඩ් ප්ලේ කරලා බලමු. මෙන්න මේ විදිහට තමයි ඉතින් අපිට ට්‍රාන්සිෂන් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. දැන් අපිට මෙන්න මේ ට්‍රාන්සිෂන් එකේ ඩියුරේෂන් එකත් හදා ගන්න ඕනේ. ඒකට මම කරන්නේ අපිට පුළුවන් මෙන්න මේ ට්‍රාන්සිෂන් එක කෙරවට ආවට පස්සේ මෙන්න මේ විදිහට mouse එක වෙනස් වෙනවා. ඊට පස්සේ අපිට අවශ්‍ය ප්‍රමාණයට මේක ඩ්‍රැග් කරලා හදා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට දකුණු පැත්තට ගියදී වැඩි වෙනවා, වම් පැත්තට ගියදී අඩු වෙනවා. මේක ඔයාලට ඉතින් පොඩ්ඩක් කරලා බලද්දි මේක නිකම්ම තේරෙනවා. පොඩ්ඩක් wondershare filmora software එක use කරලා බලන්න. එතකොට ඔයාලට මේක නිකම්ම තේරෙනවා. ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් ඩියුරේෂන් එක වැඩි කරගත්තා. දැන් පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් transition එක පොඩ්ඩක් slow තමයි එන්නේ. ඉතින් මම මේක transition අඩු කරගන්නම්. දැන් ආයෙත් ප්ලේ කරලා බලමු. දැන් transition එක ඉක්මනට එනවා. ඉතින් මම අනික් photos වලට දැන් transition add කරගන්න මේ විදිහට durations හදාගෙන මෙතන ගොඩක් ඒවා තියෙනවා. පොඩ්ඩක් use කරලා බලන්න. මේ හැම එකම මම මේ විදිහට transition add කරගන්න. මම හැම photo එකකටම add කරගන්නවා මේ photos දෙක එකතු වෙන තැනට. ඒ වගේම දැන් අපිට මෙන්න මේ transition එක preview එක බලන්න ඕනේ නම් අපිට පුළුවන් මේ transition එක select කරගෙන ඒක උඩ double click කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අපේ preview monitor එකේ මේ transition එක add කරපු photo එකක් play වෙන මෙන්න මේ විදිහට. ඉතින් ඒකත් ඔයාලට කරලා බලන්න පුළුවන් අපි transition එක add කරන්න කලින් ඒක preview එක බලලාම add කරගන්න. හරි ඊට පස්සේ මම මේ video එක end වෙන තැනටත් transition එක add කරගන්න මේ විදිහට. අවසානට ඒකේ duration එක හදා ගන්නවා. start එකටත් මම transition එක add කරගන්නවා. මේ විදිහට මම preview එක බලනවා. හොඳ එකක් හරි. මේක හොඳයි. ඉතින් මේක මම දැන් ඇවිල්ලා මෙතෙන් add කරගෙන මේකේ duration එකත් පොඩ්ඩක් අඩු කරගන්නවා. හරි. දැන් අපි transition add කරන් ඉවරයි. අපි හැම photo එකකටම දැන් පොඩ්ඩක් play කරලා බලමු මුළු වීඩියෝ එකම. මුලින් තියෙන transition එක පොඩ්ඩක් speed එකයි මම ඒක පොඩ්ඩක් duration එක වැඩි කරගන්නවා. හරි. දැන් මෙන්න මේ විදිහට තමයි transition add වෙලා තියෙන්නේ. කේක වර්ගයව තියෙන විදිහට ඉතින් ඔයාලට බලන්න ගොඩක් හොඳ transition තියෙනවා. end එකේ transition එකත් පොඩ්ඩක් speed එකයි ඒකත් duration චුට්ටක් හදාගන්න. හරි මේ විදිහට. හරි. දැන් මේ විදිහට තමයි අපි වීඩියෝ ප්ලේ වෙන්නේ. හරි දැන් අපි transition ගැන කතා කරලා ඉවරයි. දැන් ඉතින් අපි කතා කරන්නේ මේකේ effect use කරන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් transition වලට එහා පැත්තේ effect කියලා තියෙනවා. මෙන්න මේකට ක්ලික් කරන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා වගේම ගොඩක් effect වර්ග මේකේ තියෙනවා. ඉතින් සමහරක් effect අපි මේකේ download කරගන්න ඕනේ. ගොඩක් ඩවුන්ලෝඩ් කරපුවා ඉතින් මේක තියෙනවා අපිට ඒවත් යූස් කරන්න පුළුවන්. නැත්නම් අපිට
පොඩි ඩේට ප්‍රමාණයක් යන්නේ ඒව ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් දැන් මුලින්ම මෙන්න මේ ඉෆෙක්ට් එක මේ විදිහට ඩබල් ක්ලික් කරලා ප්‍රිවිව් එක බලනවා ඉස්සෙල්ලා වගේම මෙන්න මේ වගේ ඉෆෙක්ට් එකක් තමයි වලට ඉතින් මේ ඉෆෙක්ට් එකේ තියෙන්නේ. මම මේක අදගෙන ඇවිල්ලා මගේ මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න ඔය ටයිම්ලයින් එකට ෆොටෝස් වලට උඩ ලේයර් එකකින් ඉතින් අපි පොඩ්ඩක් මේක ප්ලේ කරලා බලමු. ඉතින් මේ විදිහට තමයි ඉතින් ප්ලේ වෙන්නේ. ඉෆෙක්ට් එක ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මට මෙන්න මේ ඉෆෙක්ට් එකේ සෙටින්ග්ස් හදාගන්න ඕනේ. ඉතින් ඒක කරන්න තියෙනවා මේ ඉෆෙක්ට් ඇඩ් කරපු ලේයර් එකට ඩබල් ක්ලික් කරන්න ඕනේ. මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. ඉතින් මෙතනින් අපිට මේකේ සෙටින්ග්ස් හදාගන්න පුළුවන්. ඉතින් මේ එක එක ඉෆෙක්ට් එකට සෙටින්ග්ස් වෙනස් වෙනවා එක එක විදිහේ. ඉතින් අපි ඒවා wondershare filmora software එක යූස් කරද්දී ඉතින් ඔයාලට මේක නිකම්ම පොඩ්ඩක් තේරෙනවා මේක වාක් කරලා බලන්න. එතකොට ඔයාලට මේක තේරෙයි. ඉතින් මම මේ විදිහට මේකේ ඩියුරේෂන් එක පළවෙනි ෆොටෝ එකට විතරක් ඇඩ් වෙන්න මේ විදිහට ඇඩ් කරගන්නවා ඉෆෙක්ට් එක. ඊට පස්සේ මං අනික් ඉෆෙක්ට් ටිකක් මෙන්න මේකෙන් ඇඩ් කරගන්නම් මගේ ෆොටෝස් වලට. හරි මේ විදිහට මම ඉෆෙක්ට් ඇඩ් කරගන්නවා. මේකත් මේ ඉෆෙක්ට් එකත් ඉතින් මේකේ ඩියුරේෂන් මම හදාගන්නවා. හරි මම හැම එකකටම ඉෆෙක්ට් ඇඩ් කරගන්නවා. මම මේක පොඩ්ඩක් ස්කිප් කරන්න. හරි මම දැන් ඉතින් මේකට ඉෆෙක්ට් ඇඩ් කරගෙන ඉවරයි. ඔයාලට පේනවා ඉෆෙක්ට් ලේයර් එක තමයි උඩින් තියෙන්නේ. හරි දැන් පොඩ්ඩක් මේක ප්ලේ කරලා බලමු. මේ විදිහට තමයි ඉතින් ප්ලේ වෙන්න ඔයාලට බලා ගන්න පුළුවන්. හරි මම දැන් මේ වගේ පොඩ්ඩක් සෙටින්ග්ස් හදා ගන්නවා පොඩ්ඩක්. ඒක ඔපැසිටි එක චුට්ටක් වැඩි වගේ මම මේ ලේයර් එක ඩබල් ක්ලික් කරලා මේ ටික හදා ගන්නවා චුට්ටක්. ඔයාලට ඉස්සර මම කිව්වා මේ හැම එකකටම ඉෆෙක්ට් වලින් වෙනස් වෙනවා කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේකේ සෙටින්ග්ස් දෙකක් තියෙනවා. අර වගේ එකයි තිබිනින් ඒ විදිහට මේ වෙනස් වෙනවා. ඉතින් මේකේ තියෙන ඉෆෙක්ට් එක අනුව එකෙන් එකට ඉෆෙක්ට් වලට වෙන වෙන සෙටින්ග්ස් තමයි තියෙන්නේ. ඉතින් ඔයා පොඩ්ඩක් බලන්න ඒවා ගැන. හරි දැන් අපි පොඩ්ඩක් මේක ප්ලේ කරලා බලමු. අපේ ට්‍රාන්සිෂන් සහ ඉෆෙක්ට් ඇඩ් කරගත්ත එක මෙන්න මේ විදිහට තමයි ඉතින් අපේ අවසාන රිසල්ට් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මීට වඩා අපිට අවශ්‍ය තැනට හොඳ ඉෆෙක්ට් යූස් කරන්න පුළුවන්. ඉතින් මට හිතේ හැටියට ඔය ටිකක් යූස් කරගත්තේ. ඉතින් ඔය විදිහට තමයි ඉතින් අපි wondershare filmora software එකේ effect සහ transition use කරන්නේ. හරි ඉතින් එහෙනම් අද වීඩියෝ මම ඔයාලත් එක්ක කතා කරේ කොහොමද wondershare filmora software එකේ transition සහ effect use කරන්න කියන එක ගැන. එහෙනම් ඉතින් channel එක subscribe කරන්න නැත්නම් තවමත් දැන් මේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ කවලේ නොදන්න යාළුවන්ට දැනන්න අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේ වීඩියෝ like එකක් දාන්න ඕද කරන්න එපා. එහෙනම් අපි ඉදිරි වීඩියෝස් වලදී හමු.